ශ්‍රී ලංකා කණ්ඩායම සහ සිම්බාබ්වේ කණ්ඩායම අතර පැවැත්වෙන තරඟ තුනකින් සමන්විත T20 තරඟාවලියේ දෙවන තරඟය තමයි අද ආරම්භ වීමට නියමිතව තිබෙන්නේ. මෙම තරඟයේ ශ්‍රී ලංකා කණ්ඩායම සහ සිම්බාබ්වේ කණ්ඩායම අතර පැවැත්වෙන පස්වන T20 තරඟය වෙනවා. මීට පෙර පැවති තරඟ හතරම ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණයට සමත් වී තිබෙනවා. ඊටත් අමතරව ජාත්‍යන්තර වශයෙන් 181 වන තරඟයට තමයි අද දිනේදී ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කිරීම නියමිතව තිබෙන්නේ. මීට පෙර ශ්‍රී ලංකා කණ්ඩායම තරඟ 180කට ක්‍රීඩා කර තිබෙන අතර තරඟ 80ක් ජයග්‍රහණයට සමත් වී තිබෙනවා. ඉදිරි තරඟ 94ක් පරාජයට පත්වෙද්දී තරඟ හතරක් ලකුණු සමයේ අවසන් වී තිබෙනවා. ඊට අමතරව විසඳුමකින් තොරව තරඟ දෙකක් ලෙසත් වාර්තා වෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය ප්‍රසතිය වාර්තා වෙන්නේ 145ක් ලෙසයි. ඉතින් ඊටත් අමතරව ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රතිවාදී කණ්ඩායමකට එරෙහිව මෙම T20 තරඟ 180 තුලදී වැඩි වශයෙන් ජයග්‍රහණ සටහන් කරගෙන තිබෙන්නේ ඔස්ට්‍රේලියාවට එරෙහිව තරඟ 10ක් වගේම පකිස්තානට එරෙහිව තරඟ 10ක් වශයෙන්. ඉතින් කොහොම නමුත් තව පැය කිහිපයකින් ආරම්භ වීම නියමිත මෙම දෙවන T20 තරඟයේ කණ්ඩායම් දෙකටම ඉතාම තීරණාත්මක වගේම වැදගත් තරඟයක් බවට පත් වී තිබෙනවා. මන්ද මෙම තරඟයේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයගතොත් ඔවුන්ට තරඟාවලියේ ජයග්‍රහණයට හැකියාව ලැබෙනවා. සිම්බාබ්වේ කණ්ඩායම මෙම තරඟයේ ජයගතොත් තරඟාවලියේ අවසාන තරඟයේ ඉතා තියුණු මූණු වර්ගයෙන් නිමාවට පත් කිරීමට හැකියාව තිබෙන වගේම සිම්බාබ්වේ කණ්ඩායමට මෙම තරඟයේ ජය ගැනීම සමගම තරඟාවලියේ සමකිරීමේ අවස්ථාව උදා වෙනවා. ඉතින් මෙම තරඟයට කලින් ඊයේ පැවති මාධ්‍ය හමුවේදී ශ්‍රී ලංකා එක්දින කණ්ඩායමේ නායකයා වගේම T20 කණ්ඩායමේ නායකයා මාධ්‍ය වේදින ඇසූ ප්‍රශ්න වලට මේ වගේ කෙටි පිළිතුරු කීපයක් ලබා දී තිබෙනවා. එහෙදී වනිදු අසරංග කියා තිබෙන්නේ සෝෂල් මීඩියා වල ගිය දේවල් වලට මම උත්තර දෙන්න කැමති කෙනෙක් නෙමෙයි. ඇන්ජලෝ මැතිව්ස් රිටයර් වෙච්ච කෙනෙක් නෙමෙයි මම නැවත ආරාධනා කරන්න. ඔහු එක්ස්පීරියන්ස් තියෙන ප්ලේයර් කෙනෙක්. ඔහුගේ අධ්‍යක්ෂීම අපේ කණ්ඩායම සිට නවක ක්‍රීඩකයන්ට ඉතාම ඉවහල් වේවි ලෝක කුසලණය කරා යන ගමනේදී. මේ ලෝක කුසලණය ජයග්‍රහණය කිරීමේදී මේ වගේ අධ්‍යක්ෂීම් බහුල ක්‍රීඩකයෙක් කණ්ඩායම සිටින එක අපට ඉතාම වැදගත් වෙන. ඒ නිසා තමයි ඔහු කණ්ඩායමට එක් කළේ. නැතුව ඔහු මම කැඳවාගෙන ආවේ නැහැ. අනික ඔහු රිටයර් වෙච්ච ප්ලේයර් කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ විදිහට T20 නායකයා ඔහුගේ අදහස් ප්‍රකාශ කරද්දී එක්දින නායක කුසල් මෙන්ඩිස්ද මෙන්න මේ වගේ අදහස් කීපයක් ප්‍රකාශ කර තිබෙනවා. අපිට ප්‍රේක්ෂකයන් නැතුව තරඟ සෙල්ලම් කරන්න බෑ. අපිට අත්දැකීම් ගන්න ඒ දේවල් තියෙන්න ඕනේ. අපි අවුරුදු දෙක තුනකට කලින් මේ වගේ පැරදිලා තිබෙනවා. ඒ තරඟ බලන්න හැමෝම වගේ ආවා. අපට එක්දින 20-20 හොඳ කණ්ඩායම් දෙකක් ඉන්නවා. වනිදුග වගේ මගේ නායකත්වයෙන් ලොකු දෙයක් අපිට රට වෙනුවෙන් කරන්න පුළුවන්. මොකද අත්දැකීම් තියෙන ක්‍රීඩකයෝ අපි සමග ඉන්නවා. ඉතින් මේ විදිහට මෙම නායකයන් දෙදෙනා අදහස් දක්වද්දී අද පැවැත්වෙන මෙම තරඟය වෙනුවෙන් කණ්ඩායමේ වෙනසක් සිදුවේවි කියලා බොහෝ ක්‍රීඩා ලෝලෙන් ඔවුන්ගේ අදහස් සමාජ මාධ්‍ය තුළ ප්‍රකාශයට පත්කොට තිබෙනවා. නමුත් ක්‍රිකට් විශ්ලේෂකයන් කියන්නේ මෙම තරඟයටත් ජයග්‍රහී කණ්ඩායම ක්‍රීඩා කරාවි කියලා. යම් කිසියකින් වෙනසක් සිදුවුනොත් ඒ නුවන් තුසාරගේ හෝ දුස්මන් චමීරගේ වෙනසක් තමයි සිදුවීමට වැඩි අවස්ථාවක් තිබෙන්නේ. ඉතින් ඒ විදිහට එම ක්‍රීඩකයන් දෙදෙනාගෙන් එක් අයෙක් අද තරඟයේ ක්‍රීඩා නොකළොත් ඒ තැන ඩිල්සන් මවුසංකට හෝ මතිස පතිරන්ට හිමිවෙන්න අවස්ථාවක් තිබෙනවා. ඉතින් කොහොම නමුත් අපට හිතෙන්නේ මෙම තරඟයටත් වැඩි ප්‍රසිද්ධියක් තිබෙන්නේ ජයග්‍රහී කණ්ඩායම ක්‍රීඩා කිරීමේ බලාපොරොත්තුවයි. ඉතින් ඒ නිසාම මෙම T20 තරඟයේ ජයගනි තරඟාවලියේ ජයගැනීම බලාපොරොත්තු වෙන අද තරඟයේ ක්‍රීඩා කළ හැකි ජයග්‍රහී කණ්ඩායම අපි හැමෝම දන්නවා. කොහොම නමුත් ඔයාලට නැවතත් මතක් කිරීමක් වශයෙන් එම කණ්ඩායම මෙසේ පැතුන් නිසංක, කුසල් මෙන්ඩිස්, කුසදැනි පෙරේරා, සදිර සමරේක්කම, චරිත් අසලංක, ඇන්ජලෝ මැතිව්ස්, වනිදු අසරංග, දසුන් චානක, මයිස් තීක්ෂණ, දුෂ්මන්ත චමීර වගේම නුවන් තුසාර කෙන ක්‍රීඩකයන් එකතු වෙනවා. ඉතින් ක්‍රීඩාශිලි ඔයාලට හිතන විදිහට අද තරඟය තුළදී වෙනසක් සිදු වෙනවා නම් ඒ සම්බන්ධයෙන් ඔයාලගේ අදහසත් කමෙන්ට් එකේ ලියන ගමන් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් සියලු දෙනාටම ක්‍රීඩාශිලි උද්‍යෝගිමත් දවසක්.